සුබ දවසක් හැමෝටම. ඉතින් තවත් රැකියා අවස්ථාවක් ගෙනල්ලා තියෙන්නේ. මේක ටයර් කර්මාන්ත ශාලාවක්. ඉතින් කෑම බීම දෙනවා, නවාතැන් පහසුකම් අපි හොයාගන්න ඕනේ. මාසෙකට රුපියල් 65,000ක් 75,000ක් වගේ පළවෙනි මාස ටිකේ ගන්න පුළුවන්. ඒ වගේම කල් යනකොට රුපියල් ලක්ෂයක් දක්වා මාසික වැටුපක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකට ඇප්ලයි කරන්නේ කොහොමද කියන එක මේ තියෙන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න, මං විස්තර ටික දෙන්නම්. ඉතින් කෑම බීමක් දෙන නිසා එතකොට ඔයාලට මුදල් ඉතුරු කරගන්නත් පුළුවන්. ඉතින් මේකේ මෙඩිකල් එකක් තියෙනවා. මේක මෙඩිකල් එක පාස් වෙන්න ඕනේ. ඔය කියන්නේ ගොඩක් අසනීප තියෙන අයට මේකට සම්බන්ධ වෙන්න බෑ. මොකද වැඩ කරන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. සහ බර වැඩ කිරීමේ හැකියාවත් මේකේ තියෙනවා. ඉතින් ඒ හින්දා මේ ජොබ් එකට සම්බන්ධ වෙනවා නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මම මේකේ විස්තර ටික ඔයාලට දෙන්නම්. ඉතින් මේක ඇත්තටම වටිනවා. මේකෙන් මේ කර්මාන්ත ශාලාවට ඉස්සරහට කරගෙන යන්නත් පුළුවන්, ජීවිත කාලෙම රැකියාවක් වශයෙන් කරගෙන යන්න පුළුවන් හොඳ කම්පැනි එකක්. ඉතින් වරප්‍රසාද හැම දෙයක්ම හම්බෙන හොඳ කම්පැනි එකක් මේක. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේකට මැසේජ් එකක් දාලා මට විස්තර ටික ගන්න. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.